आय बोन हम वाला मेक मूवी यूट्यूब चाने तेक् ताम सब्सक्राइब कर दम सब्सक्राइब कर बेल आइकन क्लिक कर वीडियो दम गम वाल दिनगा समावेन मे वीडियो गेन मेच परक्ट बेडते बिजी विला हिटे अरे अभियाम मूवी के पेतर मम अद अरगनावे साइंस फिक्शन शानर बेटा सुप्रीम टाइम ट्रायल मूवी ए तमाय प्रेडेस्टिनेशन प्रेडिस्टिनेशन के तेरम वेन्े दईवे मूवी की तिगत वेन्े दिदास दाहतरे जूनी दाहतुंगिनी अध्यक्ष ने स्पियरिक ब्रदर्स एक माइकल स्पियरिक सह पीटर स्पियरिक सहोदर दिना स्क्रीन प्ले मेलमई अब मे कथा पुटागन तीन रोबर्ट ए हेनलन कीन दस नमसे पन सटे दिलियन ऑल्यो सोमिस कटिकता मे कटिकता दवसा कतुल लीवन कथा की तीरतम संधान वेन्े पोते नम पुटागन तीन कथावेम दिबसकिन कीलतम संधान वेन्े इवगेम कथा प्रधान वशन रंगने दायक वेन्े ईथन हॉक सारा स्नूक सह नोआ टेलर कीन तुंदेना ईथन हॉक मे चरित्र कमती प्रधानम हेतु हू साइंस फिक्शन शानरेट दक्कबु विशाल कमेत कीला हू संधान कल तीन कथा पेत्र हरुणम बाकेप केनेक सह जोन कील पुद्गले पटातम कथाव गलागने अने कथा मुलिम पटंगाने बोम्बे निष्क्रियकरण धरण उत्साह इतने बोम्बे पुपुरला हूगे मून सांपूर्ण पीचल ईट पश्चे हू प्लास्टिक सत्कम मगे मून सकस्करगन नवत हूगे मिशन नेगट यान ईट पश्चे हूगे मिशन नेगे कोटसक विधिट हू बाकेप केनेक विधिट रेकियावक निरत ए अतर बार एकट जोन कील केनेक्कीन कोमर मेदेन फिटला जोन यागे जीवित कथा बाकेपेक कीन ईट पस्े अने जोन अतीत कथा उन्नयागे कथा पश्चिम हमट पटंगा जोन की अने कऊद बाकी अने कऊद मुखद्यागे मिशन नेग मुखदे बोमे कथा जोन की कथा बाकीप्ट क्यूगट पस्े मुखदे मे हेमदेम दिनगा कथा बलन विन इध मेक मगेरगा पाने वारे बल कथा किसीम तेनाक स्कीर हेमदेकम हिंग अवधानी बल विशेष जोन की कथा अवधानी बल हर अभिधन एक्सप्लेनेशन नगर कथा बलगुन त्याय मेतनी पोस्कर लगी हिंग कथा बल लेवे मेतनी बल की मकर नवा मुखद मेतनी आट स्पोयर्स तीरनी सर हरी अभी अमू दंग एक्सप्लेनेशन नेगट मूवी के अभी प्रधान वशे चरितहतर खमुन ए तमय जेन जोन बाकीप एमता बारगीनकना फिसल बोम्ब मूवी के मुलिम पेन्न को तगने बोम्बे निष्क्रियकरण हदन एक्कम यार कौरड़ के कड़ीनो बोम्बे निष्क्रियकरण कली एक निशा इतने पिपिरी मकैति वेला कोर्ट के अंदगी नागे तोपिया मूनत पिचन येला इतनो तवकिन या कोर्ट के अंदगतना गावती वयलीन बॉक्स कगेपेटे आलंगट लांकर पिचुन के ना एक रंग अतृदांगन इतने बोम्बे निष्क्रियकरण हदपु के ना तमय जोन विड़तीयपु के ना तमय फिसल बोम्ब पिचुन के नाट उदौर के ना तमय बाकीप मुहन पिचुन जोन अनागत एक दशंसी अणु देखट टाइम ट्रवेल करलागे मूने समबद्ध गरण या कलीन तिबुन मून संपूर्ण विनाशेला निशा मुलिमनिम समबद्ध ग्रीमे याट अलू मूनक लभन ए मून तमा भी बाकीप विधीर दकी बाकीप विधीर या उत्साहरण फिसल बोम अलगन ए उत्साहराने फिसल बोम्ब निशा न्यूयॉर्कल इवेंट का कतर तुर दह दहक पिरीसा मेरेने के नवत्न या काले हरा गमन करताक्षण तीन इतर संविधान एजेंट के बाकीपगे अवसान मेहूम आरंभवेने दें या दशनम से हेत्तव दक्वा काले हर अपसर गिहिंग बाकी पगे किदीर सेवे गरण इतना एक दशम से हेत्तव दि हिटपु जोन एक बाकीपगेम अतीते हिटपु जोन एदेना कथाकर करी जोन बाकीपट तमनो हंधुनला देना या तमे अनमेरिड मदर की ना वर्तनामे हंधुनला लेख क्या किया इतनी पसे जोन बाकीपट यागे अतीत कथाओ कि अनगनोला हिटपु अतीत कथा ए काले यागे नम जैन जैन एक दशम से हतलिस पहेदी लमा निवास गाव दालगी लदर गैन लमेक जैन कौर थदागन अरगण अने ने यागे पड़ी गाली नम हेने वेन्े अभ्यवकाश तरने नमुत रिजेक्ट नम यागे कायक प्रश्न अन्नीस एत्ते मुखद याट कौर की अयंकर जैन ज्ञान सटन गदी पालने की तोरवुनिस याव सुधुसुम कीला जैने हीने आते रात्रि पास पटंगन एक दिया एलियटन आगंत गंगे वेदीलादेन अंदर गण जैने के नाट आदरेगर गण ए दवसा क्या जैंट या आय तेनकीन जैन बंकूर बलागन इन्नो यदेम पसे या आई तेने जैन दिनगनवा या प्रेग्नेट कीला ऐ आगंतु पेम्मता या दर्व बिहिकरण नमूद वैद्यरा जैंट के ना जैन की कायक गटलोक तीन याट कांता सह पिरीमियावयव देखम पीटला तीन ऑपरेशन ने गेदी याल बेरगन पुलवे पिरीमियावयव वितरई कीला एनिसा जैंट पिरीमी केनेक किदीर वेनस्वेन्नेनो ओया अतरे जैन की दर्व कौरड़ के होरगंकरण उतनी पसे तमय जैन की गैन लमय जोन की पिरीमी के ना बट पत्ते जोन यागे मुल कथाओं बाकी पेक्क कीन कोमरी बाकीप एगे कलिंगी नम दो मुखद ए यागे पर्ण जीवित निशा बाकीप जोन की नवा या दन्नो कीला जैन जीवित विनाशकरपू आगंतुन तेन
එයා කියනවා ජෝන්ට ඒ මිනිහව මරන්න අවස්ථාව හදලා දෙන්නම් කියලා. ජෝන් බාකීප් එක්ක කාලේ හරහා ආපස්සට එනවා එදා මුලින්ම ඒ ආගන්තුකයා හම්බුන දවසට සහ ඒ තැනට. ජෝන් පිස්තෝලෙකුත් අරගෙන ඒ කෙනාව හොයද්දී එයා එතනට එන ජේන් ගෑන්ගේ අහම්බෙන් වගේ හදිනවා. එයා ඒ වෙලාවේ තේරුම් ගන්නවා ඒ ආගන්තුකයා තමන්මයි කියලා. ඒ කියන්නේ අනාගතෙන් ආපු ජෝන් තමයි අතීතේ ඉන්න ජේන් එක්ක ආදරය කරන්නේ. ඒ කියන්නේ අනාගතෙන් ඉන්න පිරිමි කෙනා තමන්ගේම අතීතේ ඉන්න ගෑනු චරිතය එක්ක තමයි දරුවෙක් හදන්නේ. අම්මත් එයාමයි තාත්තත් එයාමයි. ඔව් ඒකනම් පිස්සුව. මේ අතරේ බාකීප 1970ට ආපහු එනවා බෝම්බේ තියෙන තැනට. ඒ කියන්නේ ෆිල්ම් එක පටන් ගන්නකොට අපිට පෙන්වන තැනට. බාකීප එන වෙලාවේ තමයි ෆිසල් බෝම්බ බෝම්බේ එතන හයි කරන්නේ. ඒ දින අතරේ වෙඩි හුමාරුවක් සිද්ධ වෙනවා. ඒකෙන් පස්සේ ඒ දින අතර වෙන ෆයිට් එකෙන් බාකීප සිහිය නැතුව වැටෙනවා. එයාට සිහිය එනකොට එයා දකින්නේ ජෝන්ගේ මූණ පිච්චෙන සිද්ධිය. එයා එතනට ඇවිත් ජෝන්ට වයලින් බොක්ස් එක ලං කරනවා. ෆිසල් බෝම්බ පැනලා ගිහින් ඒ වෙද්දී. බාකීප කාලය හරහා ආපහු යනවා ජේන්ට දරුවා ලැබෙන තැනට. එතනදී එයාට රොබර්ට්සන්ව හම්බෙනවා. එයා ගාවත් පොඩි වයලින් බොක්ස් එකක් තියෙනවා. ඒ නිසා එයාත් ටයිම් ට්‍රැවල් කරලා එතනට ආවා කියලා අපිට හිතන්න පුළුවන්. ඒ වගේම බාකීපගේ සංවිධානයේ ප්‍රධානියන් මේ රොබර්ට්සන් කියලා අපිට හිතන්න පුළුවන්. බාකීප ජේන්ගේ බබාව හොරගම් කරලා බබාවත් අරගෙන 1945ට ආපස්සට කාලය හරහා යනවා. එතනදී එයා බබාව අනාථාගාරයේ ගාවින් තියලා යනවා. ඔව් ඒක නම් තනිකර පිස්සුවක්. අනාගතෙන් ඇවිත් අතේ තියෙන තමන් එක්කම එකතුලා ළමෙක් හදනවා. ඒ ළමයා ජේන්ම තමයි. මේකෙන් පැහැදිලි වෙනවා ඇයි ජේන්ට ද්විලිංගික අවයව තිබුණ කියලා. ජේන් එහෙම නැත්තම් ජෝන් කියන්නේ තමන් විසින්ම බිහිවුණු කෙනෙක්. එයාගේ අම්මත් එයාමයි තාත්තත් එයාමයි. බාකීප බබාව අනාථාගාරයට දීලා ආපහු එන්නේ ජේන් ජෝන් එක්ක බංකූඩ කතා කර කර ඉන්න තැනට. බාකීප ජෝන්ට කියනවා එයාට ආපහු අනාගතයට යන්න ඕනේ කියලා. ඒ වෙලාවේ බාකීප කියනවා ජෝන්ට එයාත් වෙනස් මූණක් එක්ක අනාගතෙන් ආපු ජෝන්මයි කියලා. හැබැයි කතාවේදී මේක පෙන්වන්නේ අන්තිමට. ඒ කියන්නේ බාකීප කියන්නේ ජෝන්ම තමයි. බාකීප ජෝන් එක්ක ආපහු 1985ට අනාගතයට යනවා. එතනදී බාකීප ජෝන්ව රොබර්ට්සන්ට බාර දීලා 1975ට යනවා. බාකීප ඕඩියෝ රෙකෝඩ් එකක් තියලා යනවා ජෝන්ට අහන්න. එයා යන්නේ නිව්යෝක් වල ඉවෙන්ට් එකකට කලින් දවසට. මේ අතරේ ජෝන්ගේ මානසික තත්ත්වය යහපත් අතර හැරෙනවා. එයා බාකීප අහන්න දීපු ඕඩියෝ එක අහනවා. අවුරුදු 7කට පස්සේ 1992 දී ජෝන් 1970ට ටයිම් ට්‍රැවල් කරනවා. හැට් එකක් සහ කෝට් එකක් ඇඳගෙන. විසල් බෝම්බව නවත්තන්න. එතනදී බෝම්බේ පිපිරලා ජෝන්ගේ මූණ පිච්චෙනවා. දැන් තේරෙනවනේ ජෝන් කොහොමද බාකීප් වුණේ කියලා. මුලදී පෙන්වන්නේ මේ සිද්ධිය තමයි. බාකීප 1975ට ගියාට පස්සේ එයා උත්සාහ කරනවා එයාගේ ටයිම් ට්‍රැවල් මැෂින් එක විසන්ධි කරන්න. ඒත් ඒක එරර් එකක් පෙන්වනවා. බාකීප ජෝන්ව බස්සන්න එන වෙලාවේ රොබර්ට්සන් බාකීප්ට පොඩි හෝඩුවාවක් දෙනවා. එදා දුන්න හෝඩුවාව එයා ඒ වෙලාවේ බලනවා. එයා ෆිසල් බෝම්බ ඉන්න තැන හොයාගන්නවා. එතනදී එයා දකිනවා ෆිසල් බෝම්බ කියන්නේ තමාගේම අනාගතය කියලා. ඒ කියන්නේ බාකීප මුලින් ඉඳලම ලුහු බැඳලා තින්නේ අනාගතේ ඉන්න තමන්වමයි. බාකීප අනවශ්‍ය විදියට කාලය හරහා පැනීම් සිදු කරනවා. ඉතින් මේ හේතුව නිසා මෙයාගේ මානසික තත්ත්වය ව්‍යාකූල වෙනවා. ඒ නිසා මොහු ෆිසල් බෝම්බ බවට පත් වුණා කියලා අපිට හිතන්න පුළුවන්. හැබැයි ත්‍රස්තවාදී ප්‍රහාරයක් වළක්වන්න ඕන නිසා තමයි එයා සාමාන්‍ය මිනිස්සු 10000ක් මැරෙන්න බෝම්බයක් සවි කරලා තින්නේ. බාකීප ෆිසල් බෝම්බ මරනවා එතනදී. නමුත් එයා කාලයන්ත්‍රයේ එරර් එක රිපෝට් කරන්නේ නැහැ. මේ සිද්ධියට පස්සේ තමයි අපිට පෙන්වන්නේ ජෝන් සහ බාකීප දෙන්නම එක්කෙනෙක් කියලා. ඔතනින් තමයි මූවී එක ඉවර වෙන්නේ. බාකීප කාලයන්ත්‍රයේ දෝෂය රිපෝට් කරන්නේ නැතුව කාලය හරහා ආපහු යනවා. ඒ නිසා එයාගේ මනසට ඒකෙන් බලපෑමක් වුණා වෙන්න පුළුවන්. කලින් කිව්වා වගේ. කොහොම නමුත් මූවී එකේ කලින් සිද්ධ වෙච්ච හැම එකක්ම කලින් සැලසුම් කරලා තියෙන්නේ ඒ විදිහටම වෙන්න. කල් ගිහින් බාකීපම තමයි අන්තිමේදී ෆිසල් බෝම්බ වෙන්නේ. එතකොට නිව්යෝක් වල සිද්ධ වෙන්න ගිය සිදුවීම නවත්තන්න පුළුවන් වුණාද? එන්නේ වගේ තමයි. නමුත් අපිට තෝරගන්න වෙන්නේ නිව්යෝක් වල සිදුවීම සිද්ධ වුණා කියලා. මොකද අන්තිමන බාකීප ෆිසල් බෝම්බව මැරුවත් බාකීපම ආපහු ෆිසල් බෝම්බගේ තැනට රිප්ලේස් වෙනවා. ඒ කියන්නේ එයා ගාවත් ටයිම් ට්‍රැවල් මැෂින් එකක් තියෙනවා. එයාත් ආපහු ටයිම් ට්‍රැවල් කරනකර හිටියා කියලා අපිට සාතික වෙන්න බෑ. ඒ නිසා අපිට හිතන්න වෙන්නේ නිව්යෝක් වල සිද්ධිය සිදු වුණා කියලා තමයි. මේ දේම නැවත නැවතත් සිදුවේවි කියලා තමයි මගේ නිගමනය. ඉතින් මේ තමයි මට දැනුණ මගේ පැහැදිලි කිරීම. ඔයාලගේත් අදහස් ඇති ඒව පහලින් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් තවත් මූවී එකකින් හම්බෙමු. සුබ දවසක්.